Hi guys, welcome to IdeaHell tutorial. ඔන්න අද ඔයගොල්ලන්ට අරන් ඇවිත් තිනවා අපි app එකක් ගැන. ඉතින් මෙච්චර දවස් අපි ඔයගොල්ලන්ට වීඩියෝ අරන් ආවේ Photoshop, Premiere, After Effects සහ මේ PC එක DSLR කැමරා මේ දේවල් සම්බන්ධ කරගෙන වීඩියෝ එකක් නිර්මාණය කරන විදිහ ගැන. ඉතින් අද අරන් ඇවිත් තියෙන වීඩියෝ එක ටිකක් වෙනස්. මොබයිල් ෆෝන් එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ගේ වීඩියෝ එකක් නිර්මාණය කරගන්න. ඔයගොල්ලන්ට හොඳ ක්‍රියේටිව් වීඩියෝ එකක් හදලා YouTube එකට ඔයගොල්ලන්ගේ සෝෂල් මීඩියා වලට අප්ලෝඩ් කරන්න පුළුවන් විදිහේ ක්වොලිටි කන්ටෙන්ට් එකක් මොබයිල් ෆෝන් එක පාවිච්චි කරලා හදාගන්න විදිය. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ ස්ටොප් මෝෂන් ගැන. අපි බලමු කොහොමද ස්ටොප් මෝෂන් වීඩියෝ එකක් ඔයාගේ ෆෝන් එකෙන් හදාගන්න කියලා. ඔයාගේ ෆෝන් එකෙන්ම ෂූට් කරලා ෆෝන් එකෙන්ම එඩිට් කරලා. ස්ටොප් මෝෂන් වීඩියෝ එකක් හදනකොට ඔයගොල්ලෝ දැකලා ඇති සමහරට ඔයගොල්ලන්ට අයිඩියා එකක් නැතුව ඇති මොකද්ද මේ ස්ටොප් මෝෂන් වීඩියෝ එකක් කියන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ දැකලා ඇති සමහර විට වීඩියෝස් තියෙනවා YouTube එකේත් ඔයගොල්ලෝ Facebook එකේ එහාට මෙහාට යද්දි දැකලා තියෙන්නේ නැති අර පැන වගේ නිකන් ජම්ප් කට් එකෙන් යන වීඩියෝස්. ඉතින් ඒකට ස්ටොප් මෝෂන් වීඩියෝ කියලා තමයි කියන්නේ. මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් මේ ස්ටොප් මෝෂන් පාවිච්චි කරලා හදපු ෆිල්ම්ස් ඒ වගේම පොඩි ෆනි වීඩියෝ ක්ලිප්ස් ටිකකුත් ඔයගලන්ට පුළුවන් ඒවත් බලලා අයිඩියා එකක් ගන්න මොකද්ද ස්ටොප් මෝෂන් කියන්නේ කියලා. ඉතින් ඒ ෆිල්ම්ස් වගේ නම් ගොඩක් වෙලාවට කරලා තියෙන්නේ ඇත්තටම DSLR කැමරා එකක් පාවිච්චි කරලා හොඳ ප්‍රොෆෙෂනල් එඩිටින් සොෆ්ට්වෙයාර් එකක් පාවිච්චි කරලා. හැබැයි අපිට එච්චර ලොකු දෙයක් කරන්න නැතුව ලොකු ලයිට් සෙටප් නැතුව තමන් ගාව තියෙන ස්මාර්ට් ෆෝන් එක පාවිච්චි කරලා අද අපි මේ කතා කරන්න යන ඇප් එක යූස් කරලා ඔයාට පුළුවන් ඔයාගේ නිර්මාණයක් කරන්න. ඔයාගෙම කියලා ස්ටොප් මෝෂන් වීඩියෝ එකක් නිර්මාණය කරන්න. ඉතින් ඒකට ඔයාගේ අතේ තියෙන ස්මාර්ට් ෆෝන් එකේ තියෙන කැමරා එක හොඳටම ප්‍රමාණවත්. ඒ වගේම ඔයාගේ අතේ දැන්ට තියෙන ඕනම ස්මාර්ට් ෆෝන් එකක් ඒකට හොඳටම ප්‍රමාණවත්. ඉතින් ඒක Android ෆෝන් එකක් වෙන්නත් පුළුවන්, iPhone එකක් වෙන්නත් පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. ස්මාර්ට් ෆෝන් එකක් නම් ඔයාගේ අතේ තියෙන්නේ. ඒක මේ වැඩේට හොඳටම ප්‍රමාණවත්. ඉතින් DSLR කැමරාස් අවශ්‍ය නැහැ මේකට. ඔයාට කම්පියුටර් එකක් තියෙන්න ඕනේ නැහැ. ඔයාට තියෙන්න ඕනේ එකම දේ ඔයාගේ ස්මාර්ට් ෆෝන් එක විතරයි. අපි බලමු කොහොමද ස්මාර්ට් ෆෝන් එක පාවිච්චි කරලා මේ වීඩියෝ එකක් ක්‍රියේට් කරගන්න කියලා. ඉතින් මිලියන ගණන් සබ්ස්ක්‍රයිබර්ස් ගිය, මිලියන ගණන් views ගිය ඕන තරම් වීඩියෝස් බලන්න පුළුවන් ස්ටොප් මෝෂන් ගැන. ඉතින් මේක ටිකක් අපේ විදියට කියනවනේ ආතල් වැඩක්. ඉතින් ටිකක් අමාරුයි කරන්න. ඒක හින්දා හැමෝම මේ වැඩේ කරන්න යොමු වෙන්නේ නැහැ. මොකද ගොඩාක් ලොකු කාලයක් ගත වෙනවා. ඔයා සාමාන්‍යයෙන් කැමරා එකක් ඉස්සරහට ඇවිල්ලා මොනවා හරි ටිකක් කියලා ගිහින් කට් කරලා ඒක එඩිට් කරලා අප්ලෝඩ් කරනවට වඩා ලොකු කාලයක් මේකට ගත වෙනවා. ඒ වගේම ඔයාට ලොකු ඉවසීමක් තියෙන්න ඕනේ මේ වැඩේ කරන්න. ඉතින් මේකෙන් ගොඩාක් නිර්මාණශීලී දේවල් කරන්න පුළුවන්. අපි තවත් මේක ගැන කතා කරන්නේ නැතුව අපි යමු වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ ඇප් එක යූස් කරලා ඔයාගේ අතේ තියෙන ස්මාර්ට් ෆෝන් එකෙන් ස්ටොප් මෝෂන් වීඩියෝ එකක් ක්‍රියේට් කරගන්න කියලා. හරි. ඉතින් ස්ටොප් මෝෂන් වීඩියෝ එකක් දැන් හදාගන්න තමයි යන්නේ. වැඩි වෙලා ගන්න නැතුව අපි ටක් ගාලා මේ වැඩේ කොහොමද කරන්න කියලා බලමු. මුලින්ම ඔයාගේ ෆෝන් එකට ස්ටොප් මෝෂන් ස්ටුඩියෝ කියන ඇප් එක දාගන්න ඕනේ. ඒක Play Store එකෙත් වගේම App Store එකෙත් තියෙනවා. ඉතින් මම පල්ලෙහා description එකේ link දාලා තියන්නම්. ඔයාගේ මොබයිල් ෆෝන් එකේ වර්ගය අනුව ඒක ඔයාලට download කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදියට icon එකක් තියෙනවා. මේක තමයි stop motion studio app එක. stop motion කියලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ app එක මම මීට කලින් මේකට දැන් දාලා පොඩක් try කරලා බැලුවා. ඉතින් මුලින්ම ඔයගොල්ලන්ට පොඩි guideline එකක් එනවා මේ app එක පළවෙනි part ඔයා open කරද්දි. ඉතින් ඒ ටික ඔයාට ඕනම් බලන්න පුළුවන්. නැත්නම් skip කරලා දාන්න පුළුවන්. ඉතින් මේ විදියට තමයි මේ app එකේ interface එක තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ side එකේ තියෙනවා new project එකක් අපිට හදාගන්න තැනක්. කියන්නේ new movie කියලා. අපි මෙතන තියෙන plus mark එක මේ විදියට click කරලා ඒක ඇතුළට ගියාට පස්සේ ඕගොල්ලන්ට මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් තමයි මේකේ බලා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් මේක බැලුවම අපේ සාමාන්‍ය කැමරා එකේ කියන්නේ ෆෝන් එකේ තියෙන සාමාන්‍ය කැමරා ඇප් එක ඕපන් කරාම තියෙන විදිහට තමයි තියෙන්නේ. අපිට සාමාන්‍ය කැමරා එකේ තියෙන settings ටික හදා ගන්නවා වගේම මෙතන තියෙනවා ඕගොල්ලන්ට පොඩි රේසර් icon එකක්. අපි ඒක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාගේ වීඩියෝ එක ඒ කියන්නේ අපි දන්නවනේ සාමාන්‍ය DSLR කැමරා එකක් වුණත් ගත්තම වීඩියෝ කරන්න කලින් ඒකේ settings ටික හදා ගන්න ඕනේ. ඉතින් මේකෙත් අපිට පොඩි settings ටිකක් තියෙනවා. කැමති නම් අපිට ඒ ටික හදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් default තියෙන setting ටිකෙන් වුණත් අපිට මේ වැඩේ කරා යන්න පුළුවන්. මෙතන FPS එක තියෙනවා. ඒ වගේම ඔයාට shoot කරන්න ඕන frame size එක තියෙනවා.
ඒ වගේම ඔයාලට මේකට කලර් එකක් ඇඩ් කරගන්න ඕන නම් ඔයාලට මේ ෂූට් එක කරන්න කලින් ඉඳලා මේ එකම කලර් එකක් කන්ටිනියු කරන්න පුළුවන්. ඒ වගේම මෙතන ෆිල්ටර්ස් ඇඩ් කරගන්න පුළුවන්. ඒ විදිය ටිකක් තමයි මෙතන තියෙනවා. මේ තියෙන ටික පොඩ්ඩක් try කරලා බලන්න. ඉතින් ඔයගොල්ලන්ට මේ 4K කියන එකට ක්ලික් කරාට පස්සේ පේනවා ඇති මෙතන SD, HD ඒ වගේම HQ 4K කියලා ෆෝමැට්ස් හතරක් තියෙනවා. මේ ෆෝමැට්ස් හතරෙන් තිබ්බට ඔයාට HQ සහ 4K කියන ෆෝමැට්ස් දෙක ලොක් අයිකන් එකක් වැටලා තියෙනවා. ඉතින් මේ ඇප් එක ඔයාට සම්පූර්ණයෙන්ම ෆ්‍රී තියෙනවා. ඔයා App Store එකෙන් ගත්තත්, Play Store එකෙන් ගත්තත් ඔයාට මේ ඇප් එක ෆ්‍රී. ඒ වගේම ඔයාට මේ ෆ්‍රී තියෙන ටික පාවිච්චි කරලා ඔයාට මේක එක්ස්පෝර්ට් එකක් ගද්දි කිසිම watermark එකක් නැතුව ඔයාගේ ක්‍රියේෂන් එක ලස්සනට එක්ස්පෝර්ට් කරගන්නත් පුළුවන්. හැබැයි ඔයාට අපි හිතමු HQ එහෙම නැත්නම් 4K වගේ ටිකක් වැඩි ගානකට යන්න ඕන. එහෙම නැත්නම් ඔයාට මේ දීලා තියෙන ඩිෆෝල්ට් ෆිල්ටර්ස් වලට අමතරව තවත් එහාට යන්න ඕන නම් ඔයාට මේ ලොක් එක අරගන්න සිද්ධ වෙනවා. එතකොට ඔයාගේ ඩෙබිට් කාඩ් එක හරි ක්‍රෙඩිට් කාඩ් එක හරි දාලා මේක පේ කරලා ඔයාට ගන්න සිද්ධ වෙනවා. ඉතින් මේක ෆ්‍රී යූස් කරන්න පුළුවන් ටිකෙන් අපි බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. මට ඇත්තට මෙතන හදන්න කිසිම සෙටින් එකක් නැහැ. මොකද මේ ඩිෆෝල්ට් තියෙන සෙටින්ස් ටික මට මේ වැඩේට ප්‍රමාණවත් නිසා මම මේක ඩන් දා ගන්නවා. ඉතින් ඔයගලන්ට මෙතන කැමරා අයිකන් එකක් දාලා තියෙනවා. ඊතාලියකින් පෙන්නලා තියෙනවා. ආට පුළුවන් මේක මේ විදිහට ටච් කරලා කැමරා එක ඕපන් කරගන්න. ඉතින් මට ඕනේ මේ ඔබ්ජෙක්ට් එක දැන් මූව් වෙනවා වගේ ස්ටොප් මෝෂන් වීඩියෝ එකක් හදාගන්න. ඉතින් මම සරලව මේක කරන විදිය පෙන්නන්නම්. ඔයගලන්ට මම ඉස්සෙල්ලත් මුලින් මතක් කරා වගේ සාමාන්‍ය කැමරා එකේ ඇප් එක ඕපන් කරාට පස්සේ අපිට තියෙන ඉන්ටර්ෆේස් එකමයි මෙතන තියෙන්නේ. මට මේක පටන් ගන්න ඕන තැනින් මම මේ විදිහට මගේ ෆ්‍රේම් එකේ තියාගෙන එකපාරක් මෙන්න මෙතනින් ෆොටෝ එකක් ගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා එකපාරක් ක්ලික් කරාම මෙතනින් ෆොටෝ එකක් වදිනවා. ඊට පස්සේ මම තව චුට්ටක් මේක මේ පැත්තට ගන්නවා. හරි. අපිට ස්ටොප් මෝෂන් වීඩියෝ එකක් හදද්දි සමහර ලාවට ඔයගොල්ලෝ වීඩියෝස් තව බැලුවොත් එහෙම දැකලා ඇති ලොකු ඩිස්ප්ලේ එකක් දාගෙන හරියටම කලින් පොසිෂන් එක ඔතනද තිබුණේ කියලා බලලා තමයි ඊළඟ පොසිෂන් එකට ගන්න ඔබ්ජෙක්ට් එක. හැබැයි අපිට මෙතෙන්දි ස්මාර්ට්ෆෝන් එක විතරක් තියෙන නිසා අපිට පුළුවන් ට්‍රාන්ස්පරන්සි ඔප්ෂන් එකක් තියෙනවා මේ සයිඩ් එකේ. මෙන්න මේ අයිකන් එක අපි පොඩ්ඩක් මේ විදිහට පල්ලෙහාට ගේනකොට ඔයාලට පේනවා ඇති අපි කලින් ගත්ත ඉමේජ් එක ඔපැසිටි අඩු වෙලා අපේ දැන් තියෙන ලයිව් කැමරා එකත් එක්ක බ්ලෙන්ඩ් වෙලා තමයි පේන්නේ. එතකොට අපිට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් අපේ කලින් ඔබ්ජෙක්ට් එක තිබුණේ කොතනද දැන් අපේ ඔබ්ජෙක්ට් එක තියෙන්නේ කොතනද කියලා. ඉතින් ඊට පස්සේ මම මේ ඔබ්ජෙක්ට් එක තියෙන තැනට වඩා පොඩ්ඩක් මේ පැත්තට අරන් තව ෆොටෝ එකක් ගන්නවා. ඊට පස්සේ අර ෆොටෝ එක නැති වෙලා දැන් මම අලුතෙන්ම ගත්ත ෆොටෝ එක තියෙන්නේ. මම ආපහු මේ ඔබ්ජෙක්ට් එක මූව් කරද්දි මම අලුතෙන් ගත්ත ෆොටෝ එක බ්ලෙන්ඩ් වෙලා තියෙනවා මගේ ලයිව් කැමරා එකත් එක්ක. ඊට පස්සේ මම තව මේ විදිහේ ෆොටෝ එකක් ගන්නවා. ඉතින් මේ විදිහට ඔයාලට කන්ටිනියු කරගෙන යන්න පුළුවන් ඔයාගේ වැඩේ ෆිනිෂ් වෙනකන්. ඉතින් මෙතෙන්දි ඔයා ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. ඔයාගේ කැමරා එක මූව් වෙන්නේ නැති වෙන්න ඕනේ. ඒකට ඔයා ට්‍රයිපොඩ් කරගන්න පුළුවන්. මොබයිල් ට්‍රයිපොඩ් එකක් ගන්නත් පුළුවන් වෙළඳපොලේ අඩු මුදලකට. එහෙම නැත්නම් පුටුවක් උඩ තියලා හරි ඔයාට තියෙන සම්පත් වලින් ඔයාගේ කැමරා එක කොහොම හරි ස්ටිල් තියාගන්න බලන්න පුළුවන් තරම්. මොකද අල්ලගෙන ඉන්න එපා. අපේ අතේ අපිට නොතේරෙන ගානක් වෙවුලනවා. එතකොට මේ දේවල් වෙනස් වෙන්න පුළුවන්. මේ ෆ්‍රේම් එක වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම ලයිට් කන්ඩිෂන් එක විදිහකට තියාගන්න try කරන්න. මේ හැම ඉමේජ් එකක්ම ගන්නකොට ඔයාගේ ඇඟේ තියෙන shadows මේ ෆ්‍රේම් එකට එන්නේ නැති වෙන්න තියාගන්න උපරිම try කරන්න. එතකොට තමයි මේ වීඩියෝ එකක් ලස්සනට create කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක පටන් ගන්නකොට දකින්න ඇති අපි IdeaHell tutorial කියලා කොලයක් ඇවිල්ලා දිගෑරන stop motion වීඩියෝ එකක්. ඉතින් ඒ වීඩියෝ එක හැදුවේ කොහොමද කියන එක behind the scene එකක් විදිහට අපි මේ වීඩියෝ එකට එකතු කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් සහ ඔයාලට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් stop motion වීඩියෝ එකක් කරන්නේ කොහොමද කියන එක behind the scene එක දැක්කට පස්සේ මේ app එක ගැන අපිට ඇත්තට මෙතනින් එහාට කතා කරන්න දෙයක් නැහැ. මේ විදිහට තමයි ඔයාගේ වැඩේ දිගටම කරගෙන යන්න තියෙන්නේ. ඔයාගේ වැඩේ සම්පූර්ණ ඉවර වුණාට පස්සේ මෙතන මේ සයිඩ් එකේ තියෙන ඊතලයේ උඩ අපි මේ විදිහට ටච් කරාම ඔයා සාමාන්‍ය වීඩියෝ එකක් එඩිට් කරන විදිහට ඔයාට මෙහෙම ලස්සන ටයිම්ලයින් එකක් එනවා. ඉතින් මේ ටයිම්ලයින් එක ඔයාට මේ විදිහට මූව් කරද්දි පේනවා ඇති ඔයා ක්‍රියේට් කරගත්ත ඔබ්ජෙක්ට් එකේ එහාට මෙහාට මූව් වෙනවා. ඔයාට මෙතන ප්ලේ බටන් එකක් තියෙනවා. මේක ටච් කරලා ඔයාට මේක ප්ලේ කරලා බලන්න පුළුවන්. ඉතින් ඔයාට හිතුනොත් මේ තියෙන ඉමේජ් එකක් අයින් කරන්න හරි එහෙම නැත්නම් මේ තියෙන ඉමේජ් එකක් තැනක් මාරු කරන්න හරි එහෙම දෙයක් ඕනේ කියලා ඔයාට මේ අදාළ ඉමේජ් එක ළඟට ගියාම ඔයගලන්ට පේනවා ඇති මේ ඇප් එකෙන් ඒ ඉමේජ් එක ඔටෝ සිලෙක්ට් කරගන්නවා නිල් පාට කොටුවකින්. මේ නිල් පාට කොටුව උඩ එකපාරක් ටච් කරාට පස්සේ ඔයාට මේ ඕපන් වෙන ටැබ් එකෙන් ඔයාට පුළුවන් මේක කට් කරන්න, මේක ඩිලීට් කරන්න, මේක කොපි පේස්ට් කරන්න, ඒ වගේ ගොඩක් මෙතන වැඩ ටිකක් තියෙනවා. ඉතින් ඔයාට මේ දේවල් try කරලා බලන්න පුළුවන්. හරි.
ඉතින් මේ විදියට ඔයාලට කැමති විදියකට මේ වීඩියෝ එක එඩිට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ සයිඩ් එකේ උඩ තියෙන ඊතලයේ උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ ඔයාගේ ඇප් එක මුලින්ම ඕපන් කරනකොට තිබ්බ ඉන්ටර්ෆේස් එකට තමයි යන්නේ. ඉතින් එතකොට ඔයාලට මෙතන කිසි ප්‍රොජෙක්ට් එකක් තිබුණ නැහැ. මුකුත්ම ප්‍රොජෙක්ට් එකක් තිබුණ නැහැ මේකේ. දැන් ඔයාගේ ප්‍රොජෙක්ට් එක මෙතෙන්ට සේව් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු කොහොමද අපි මේ නිර්මාණය කරගත්ත ස්ටොප් මෝෂන් වීඩියෝ එක හොඳ ක්වොලිටි වීඩියෝ එකක් විදියට එක්ස්පෝර්ට් කරගන්න කියලා. ඒකට කරන්න තියෙන්නේ ඔයාගේ ප්‍රොජෙක්ට් එක උඩ මේ විදිහට ටච් කරගෙන ඉඳලා මේක සිලෙක්ට් කරගන්න ඕනේ. සිලෙක්ට් කරගත්තට පස්සේ සයිඩ් එකේ මෙන්න මේ අයිකන් එක උඩ ක්ලික් කරලා ඔයාට එක්ස්පෝර්ට් වීඩියෝ එක දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ වීඩියෝ එක සේව් වෙන්න ඕන නමක් දීලා මෙතනින් සේව් වීඩියෝ කියන උඩ ක්ලික් කරාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ ගැලරි එකට මේ වීඩියෝ එක සේව් වෙනවා. අපි දැන් බැලුවේ කොහොමද මේක සේව් කරගන්නේ? ඉතින් ප්‍රොජෙක්ට් එකක් හදාගන්නේ වීඩියෝ එකක් ක්‍රියේට් කරගන්න එක එක්ස්පෝර්ට් කරගන්න මේ හැමදේම ඉතින් ඔයාලට පුළුවන් මේ විදියට එක්ස්පෝර්ට් කරගත්ත වීඩියෝ එක ඔයාගේ සෝෂල් මීඩියා වලට අප්ලෝඩ් කරන්න. මෙතන වැදගත්ම දේ තමයි ඔයාට මේ එක්ස්පෝර්ට් කරද්දී සාමාන්‍යයෙන් ක්වොලිටි එක මොකක්ද කියලා අහන්නේ නැහැ. ඉතින් ඒක ප්‍රශ්නයක් වෙන්න පුළුවන් මේක මොන ක්වොලිටි එකෙන්ද එක්ස්පෝර්ට් වෙන්නේ කියලා. ඔයා ෂූට් කරපු ක්වොලිටි එකෙන්ම තමයි මේක එක්ස්පෝර්ට් වෙන්නේ. ඉතින් ඔයා HD නම් ෂූට් කරේ මේක එක්ස්පෝර්ට් වෙන්නේ HD. ඔයා 4K නම් ෂූට් කරන්නේ මේක එක්ස්පෝර්ට් වෙන්නේ 4K ම තමයි. ඉතින් ඒ ගැන බය වෙන්න දෙයක් නැහැ. හරි ඕගොල්ලෝ මේ වීඩියෝ එකේ මුලින්ම දකින්න ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ අපි කරපු ස්ටොප් මෝෂන් වීඩියෝ එක. ඉතින් දැන් අපි ගිහින් බලමු කොහොමද අපි මේ ස්ටොප් මෝෂන් වීඩියෝ එක හැදුවේ කියලා. හරි ඔයගොල්ලෝ දැක්කේ අපේ මේ ඉන්ට්‍රෝ එකට හදාගත්ත ස්ටොප් මෝෂන් වීඩියෝ එක ක්‍රියේට් කරගත්ත විදිය. ඉතින් ඔයගොල්ලන්ට පේනද ගොඩක් කාලය යනවා වැඩේට. හැබැයි ඉවසීමක් තියෙන්න ඕනේ. නැත්තම් මේ වැඩේ කරන්න අමාරුයි. මොකද ඔයාට මම හිතන්නේ ෆ්‍රේම්ස් 15ක් 20ක් විතර හදාගෙන ඉද්දි මේ වැඩේ එපා වෙන්න පුළුවන්. ඉතින් ඒකේ හින්දා වෙන්නත් ඇති සමහරට මේ ස්ටොප් මෝෂන් වීඩියෝ හැදෙනවා අඩු. හැබැයි මම දන්න තරමට ගොඩක් පිටරට channels වල තියෙනවා. ලංකාවේ නම් මම දන්නේ නැහැ එහෙම channel එකක් තියෙනවද කියලා. එහෙම channel එකක් තියෙනවා නම් ඒකත් පල්ලෙහා අපිව mention කරන්න. මොකද එතකොට අපිටත් ඒ ගැන දැනගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඔයගොල්ලෝ මේ වීඩියෝ එකෙන් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ ඔයාගේ අදහස දාන්න. ඒ වගේම අපිත් එක දිගටම එකතු වෙලා ඉන්න. අපි මේ වගේ apps ගැන ඔයගොල්ලන්ට මේ වගේ free use කරලා creation කරන්න පුළුවන් app ගැන ඉස්සරහටත් අරගෙන එනවා. ඒ වගේම අපි වෙනදා ගෙනාවා වගේ Photoshop ඒ වගේම Adobe Premiere මේ දේවල් ගැනත් tutorial අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම ඉස්සෙල්ලත් මතක් කරා වගේ පල්ලෙහා අනිවාර්යෙන් comment section එකේ දාන්න ඔයාට මේ කතා කරපු දේවල් වල නොතේරුණ මොනවා හරි තියෙනවා නම් ඒ වගේම මට මේකේ කියන්න අමතක වුණ දෙයක් තියෙනවා නම් ඔයාත් මේ app එක මේ වෙනකොට පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාගේ idea එකත් අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ දාන්න. ඉතින් අපි තව දවසක මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඉක්මනට හම්බ වෙමු. අනේ එතන මේ යනවා උඩ යනවා කරගෙන ඉතින් උඩ යනවා අයියෝ ෆෝන් එක කාරිය හරි දැන් අඩෝක වැටෙයි දැන් හරි දැන් තමයි ලොක්කුනේ ඉස්සෙල්ලා කම්බිද පොඩ්ඩ වැටුනොත් මට අල්ල ගන්න තැනක් නැහැ මාව නේ ෆෝන් එක හායි ෂනල්යි අද වා ෂූට් කරනවා මං ප්‍රසන්ට් කරනවා වගේ සීන් එකක් තියෙනවා මචං මේක යනවා යටට මෙහෙම යනවා මේක ඔබන්න විතරයි තියෙන්නේ ඒක ඔබන් තමයි තියෙන්නේ හොල්ලන්න එපා කිචි කවලා මරන්න එඹ